මගේ පාසලේ නම කියලා ඔයාගේ නම කියන්නේ ඉංග්‍රීසියෙන් මෙන්න මෙහෙමනේ. My school මගේ පාසලේ name is මොකද්ද කියන්නේ? කියලා නේ නම කියන්නේ. ආ මගේ පාසලේ නම කියලා අපි ඔහොමනේ කියන්නේ. ආ සර් පොඩි වෙනස් ක්‍රමයක් කියලා දෙන්න යන්නේ. අපිට පුළුවන් my school name is කියලා කියන්නේ නැතුව කෙලින්ම දාන්න. මෙන්න මෙහෙම. The name ඒ කියන්නේ නම. මොකේ නමද? Of my school. The name of my school. මෙන්න මෙහෙම of එක දාලා දාන්න පුළුවන්. The name of my school තමයි is කියලා ඔයාගේ නම ලියන්න. තේරුම එකයි. හැබැයි කියන විදිය පොඩ්ඩක් මේක කියපුවම නිකන් අර පොඩ්ඩක් අර අමුතු එකක් තියෙනවා නේද? My school name is කියනවට වඩා the name of my school is පොඩ්ඩක් නිකන් අමුතු ගැම්මක් තියෙනවා නේද? හා එහෙනම් අද ඉතින් අමුතු ගැම්මකට ඉස්කෝලේ නම කියලා බලන්න.